කොම කොම නවත්ත ගන්න බැරුව නෝ කාර එක ආවා ආවේ දකුණු පැත්තෙන් දකුණු පැත්තෙන් ඇවිල්ලා බෙන්දෙන් ගත්තා මට කරන්න දෙයක් නැහැ කාර් එක උඩ නගින හිඳ මේ ලොරිය මම පාරේ පිටට ගැපුවා කාර් එක පිර ගන්න ඕන හින්දා ඊට තමයි වාහනේ කන්ට්‍රෝල් ඇතුල ඇවිල්ලා මෙතන වැඩිම ලයිට් කරු මේ කීරිතර මල්ලි මේක උනේ එකහමාරට ඔයාලා කොහෙන්ද කොහට යනවද අපි මේ අතුපල් පිටියට යන ගමන් මේ ගුරුනාගල ගිහලා බටවගයක් බාලා මේකේ තුවාල කට්ටි කවුරුත් ඉන්නවද කවුරුත් තුවාලනේ